හායි බෝයිස්, ඉතින් කොහොමද ඉතින් සෙට් එකට ආද සතුටින් ඉන්න කියලා හිතනවා. ඉතින් සෙට් එකම ඉතින් මචං සුපිරිම වීඩියෝ එකක් අරගෙන ඉතින් සෝරෝ අදත් ආවා තං. ඉතින් තව සබ්ස්ක්‍රයිබ් 3 දෙනයි ඕනේ, හරියටම 3 දෙනයි. ඉතින් මේ වීඩියෝ එකෙන් මචං ගහලා දෙයි කියලා මං ගොඩක් බලාපොරොත්තු වෙනවා තමයි මේ වීඩියෝ දාන්නේ. සබ්ස්ක්‍රයිබ් 300 ගාව ගමන් ලයිව් වෙනවා. ගිව් තියෙනවා ඒ හින්දා ක්ෂණික සබ්ස්ක්‍රයිබ් 300 ගාගමු. හරි බං, ඉතින් වීඩියෝ එක දිග් වෙනවා. මං ක්ෂණික කියන්න මොකද්ද වීඩියෝ එක කියලා. ඉතින් තම්බ්නේල් එකෙත් ඔයගොල්ලන් දකින්න ඇති මචං වීඩියෝ එක. හරිද? ඉතින් බිල්ලයාගේ ඇකවුන්ට් එකේ රිව් එකක් තමයි ඉතින් අද ගෙනලා තියෙන්නේ. ඉතින් වැඩි කතා නෑ මචං. යමන් ක්ෂණික වීඩියෝ එකට ඉන්ට්‍රෝ එක බලලා ක්ෂණිකයන් ඉතින් අපි වීඩියෝ එකට. Esse é o DJ Bulldog, o cachorro. හරි මචං, ඉතින් ඔයගොල්ලන් දන්නවා මොකද්ද වීඩියෝ එක කියලා. ඉතින් බිල් අයියා ඇකවුන්ට් එකේ රිවිව් එකක්. හරිද? මෙම ඉතින් අලුත් බිල්ලා කියලා තමයි නේම් එක චේන්ජ් කරලා තියෙන්නේ. හරිද? මං ID එක කොපි කරගෙන ආවා මචං. මෙතන අපි කොපි පේස්ට් කරලා යමන් මොකද්ද සුපිරි ACC එක බලන්න මචං. ඉතින් සුල්තාන් එකක් වගේ තමයි ඉතින් බිල්ලාගේ ACC එක. අන්න තියෙනවා ඉතින් අලුත් බිල්ලා කියලා තමයි තියෙන්නේ. හරිද? අලුත් බිල්ලා කියලා තමයි තියෙන්නේ. මේ ඉන්වයිට් දැම්මට ගන්න මේ ගන්න විදිහක් නෑ. මේ අර ෆුල් ෆ්‍රෙන්ඩ්ස්ලා ඉතින් කිට් නම් ඩවුන්ලෝඩ් නෑ. ඉතින් ඒක ගණන් ගන්න එපා බොයිස්. මේ කිට් ඩවුන්ලෝඩ් කරන්න වෙලාවක් තිබ්බේ නෑ බොයිස්. බැටරි තිබ්බේ නෑ ෆෝන් එකේ. ක්ෂණික රෙකෝඩ් එකේ මේ දාගත්තේ මේ හරියටම 10 ගාණක් වෙලාව මට ඕන හින්දා ඉතින් තමයි මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක දාගත්තේ මම. හරිද? ඉතින් මචං ඔහොම විදියට යද්දි මචං මං ග්‍රෑන්ඩ් මාස්ටර් තුන් පාරක් හරිද? එක දිගට. ඊට පස්සේ තව පාරක් ගහලා තිබ්බා. ඊට පස්සේ ග්‍රෑන්ඩ් මාස්ටර් හතර පාරක් ගහලා තියෙනවා BR වල, CS වල දෙපාරක් ග්‍රෑන්ඩ් මාස්ටර් ගහලා තියෙනවා මචං. බලු ගහෙල්ලක් ගහලා තියෙනවා, මාස්ටර්ත් ගහලා තියෙනවා සුපිරියටම. හෙරොයික් වැඩිය නෑ. මේ මාස්ටර් ග්‍රෑන්ඩ් මාස්ටර් තමයි බොයිස්. හරිද? ඉතින් බැටල් රොයල් වල මචං ස්කෝර් තමා ගහලා තියෙන්නේ මේ මැච් 56 බූයියා 4 එනිමි රේට් 185. හරිද? සෝලෝ ඒව ගහලා නෑ. මේ එතකොට ක්ලෑෂ් ස්ක්වොඩ් වල හෙඩ්ෂොට් රේට් මොනවද නෑ, ඔක්කොම බිංදුවයි. එතකොට ඇවිල්ලා එතකොට ලෝන් ඔෆ් රෑන්ක් එකේ මචං ගෝල්ඩ් 2 වල ඉන්නේ. ඊට පස්සේ මචං වෙපන් පැත්තට ගිහුණා නම් සුපිරි වෙපන් සෙට් එකක් තමයි තියෙන්නේ, පේනවා ඇති මචං සුපිරියක්. හරිද? ඉතින් ගන් තියෙනවා. එතකොට එතන තිබ්බ බං කොහොමද 20ට වැඩිය තිබ්බා සුපිරියක්. හරිද? එතන ගන් ස්කින් නම් සුපිරි. ඉතින් මාත් බැලුවා ඉතින් එතන ගිහිල්ලා සුපිරි ගන් ස්කින් ටිකක් තියෙනවා. හරිද? ඉතින් ඊට පස්සේ විශ් ලිස්ට් එකේ තියෙනවා. ඉතින් මේ කියන්නේ ඇකවුන්ට් එක නැති ඒවා වෙන්න ඕනේ. හරිද? ඉතින් කොහොමද සුපිරි ඒවා තමයි තියෙන්නේ. හරිද? මං නම් දැකලා නැති ස්කින් එකක් තිබ්බා. ඉතින් විශ් ලිස්ට් එකේ ඉතින් මේවා තියෙනවද මං දන්නේ නෑ බං. තියෙනවද කොහෙද බං මේවා නම්? මං බොරුවට දාන් ඉන්නවත් දන්නෙත් නෑ. හරිද? මේවා නම් නැත්තම් වැඩකුත් නෑ මේ පැත්තෙත් තිබ්බ එකේ. ඉතින් ඔක තමයි මචං වීඩියෝ එක. හරිද? ඉතින් තව සබ්ස්ක්‍රයිබ් 3යි ඕනේ. ඒක සබ්ස්ක්‍රයිබ් කරපන්. ගිව් අවේ දෙන්නේ කොහොමද? ලයිව් වලින් විතරයි මම. ඒ හින්දා වීක් ලයිට් පහ දිනා ගන්න පුළුවන්. ක්ෂණික ඊට පස්සේ සබ්ස්ක්‍රයිබ් කරපල්ලා. හරිද? බැටරි තිබ්බෙත් නෑ මේ රෙකෝඩ් එක දාද්දි ගණන් ගන්න පවුල් ඇති. එහෙනම් අදට යනවා මචං.